මාපාර හිටගෙන ඉන්න තරුණියකට ගැහැණියකට සමාජෙ හිමි වෙන තැන මොකද්ද? පිරිමියකේ දිහා බලන්නේ කොහොමද? ගැහැණියකේ දිහා බලන්නේ කොහොමද? මේ රට ලස්සන තැනකට ගෙනියන්න නම් අපේ හිත් ගොඩාක් ලස්සන තැනකට අපි ගොඩනගන්න වෙනවා. අපේ හිත් ආදරණීය තැනකට ගොඩනගන්න වෙනවා. ඔබේ ගමේ, ඔබේ සමාජයේ කිසිම කෙනෙක් නින්දාවට ලැජ්ජාවටපත් නොවි. ඒ හැම කෙනාගේම ජීවිත ඇතුලේ ඔබ නොදැකපු කතාව ඔබ හොයාගෙන යන්න වෙනවා. මෙතන වාඩි වෙලා ඉන්න මේ විශාල ජනතාව අතරේ තනි වෙන්න කියලා කියන ඔබට මම. ඔබ තනියම ඔබේ හිත ඇතුළට ගිහිල්ලා අහන්න. ඔබේ ජීවිතේ කී දෙනෙක් තේරුම් ගන්න තියනවාද? එළියෙන් බලලා ඔබ ගැන ගොඩක් දේවල් මිනිසුන්ට කියන්න පුළුවන්කම තියෙයි. නමුත් ඔබ පෞද්ගලිකව දන්නවා ජීවිතේ ඔබේ සිතුවිලි ගැන, ඔබේ හැඟීම් ගැන. ජීවිතේ සමහර විට ඔබ අතින් වැරද්දක් වුණා නම් ඒ වැරද්ද ඇයි සිද්ධ වුණේ කියලා අනිත් කාටත් වඩා හොඳට ඔබ දන්නවා. හඳුනන්න බැරි වෙන්න එවනක් යටින් ඔබ ඉන්නේ කවුරුන්ද එන කන්නිතින් මේ රැගෙවි නැවත හෙට වූ දිනේ සනසුම් සුසුම් ඒ වෙනම් කාටවත් හඳුනගන්න බැරි වෙන්නේ මූණ වහගෙන වගේ ආවරණය කරගෙන හෙවණක් යටින් හොරෙන් හොරෙන් පාරයිනේ ඔබ හිටගෙන ඉන්නේ කවුරු වෙනකන්ද? බිරිඳක් තමුගේ ස්වාම පුරුෂයා එනකම් බලන් ඉන්නවා. දියණියක් තමුගේ තාත්තා එනකම් බලාගෙන ඉන්නවා. සොහොයුරියක් තමුගේ සහෝදරයා එනකම් බලාගෙන ඉන්නවා. ඔබ ඉන්නේ කවුරුන්ද එනකන් ඉතින්? නමුත් ඇයි ඉන්නේ කවුරු හරි එනකන්? හස්බන්ඩ් එනකන් නෙමෙයි, තාත්තා එනකන් නෙමෙයි, අයියා හෝ මල්ලි එනකන් නෙමෙයි, ඔබ ඉන්නේ කවුරුන්ද එනකන් ඉතින්? කවුරු හරි එනකන් බලන් ඉන්නවා. ඇයි ඒ? සන්තෝෂෙන්ද බලන් ඉන්නේ? ලොකු සතුටකින්ද නෑ, හොරෙන්, බයෙන්, ලැජ්ජාවෙන්? මේ රැගෙවි නැවත හෙට වූ දිනේ සනසුම් සුසුම් ඒ වෙනම්. ඒ රැ ඇයව හමු වෙන්න එන කෙනාගෙන් ඇය හොයන සනසීම ඇයට හම්බෙන්නේ නැහැ. ඒ සතුට ඇයට හම්බෙන්නේ නැහැ. කවුරුන් නිසාද ඔබේ ජීවිතේ ගෙවන්නේ මෙසේ මහරෑමාවතේ? වරදක් සිතන්නා වූ මිනිසුන් කෙරේ දෙවියන් කමා කළ මැනේ. මේ මහපාර හිටගෙන ඉන්න කෙනාට ගල් ගහන්න පෙර ඔබයි මමයි කල්පනා කළ යුතු දෙයක් තිබෙනවා. මේ සමාජය ලස්සන කරන්න නම්, මේ පාපතර පරිසරය වෙනස් කරන්න නම් ඔබයි මමයි හිතන විදිහයි වෙනස් කළ යුත්තේ. පළමුවෙන්ම කවුරුන් නිසාද ඔබේ ජීවිතේ ගෙවෙන්නේ මෙසේ මහරෑමාවතේ? මේ මහරෑ පාර හිටගෙන ඉන්න උඹට සැලැස්සුවේ කවුද? මේ පාරට උඹ ඇදලා දැම්මේ කවුද? සමහර විට ඇය ඒ මහපාර හිටගෙන ඉන්න ඒ අවාසනාවන්ත ජීවිතයට ඇව තල්ලු කරේ ඇගේ තාත්තා වෙන්න පුළුවන්, සීයා වෙන්න පුළුවන්, සහෝදරයෙක් වෙන්න පුළුවන්, ස්වාමි පුරුෂයා වෙන්න පුළුවන්, තමුන් ජීවිතේම දෙන්න පණ වගේ ආදරය කරපු පෙම්වතා වෙන්න පුළුවන්, තමුන් සහකාරය කරගන්න බලාපොරොත්තුෙන් හිටපු,
තමුගේ ජීවිතේම පවරන්න බලාගෙන හිටපු කෙනා වෙන්න පුළුවන්. කවුරුන් නිසාද ඔබේ ජීවිතේ ගෙවන්නේ මෙසේ මහරෑමාවතේ? වරදක් සිතන්නා වූ මිනිසුන් කෙරේ දෙවියන් කමා කළ මැනේ. අද අපි වෙනස් විය යුතු තැන තමයි තව කෙනෙක්ට ලේබල් එකක් ගහන්න ඉස්සෙල්ලා, තව කෙනෙක්ට චෝදනා කරන්න ඉස්සෙල්ලා. ඇත්තට මේ කෙනා අතින් වරදක් සිදු වෙනවා ඇති. ඒ වරදත් එක්ක යාව පිළිකුල් කරලා තුච්ච කරලා විසි කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ ප්‍රශ්නේ ඔබේ හිත ඇතුළෙන් ඔබ අහන්න පටන් ගත්තොත්, කවුරුන් නිසාද ඔබේ ජීවිතේ? මේ ගැන මිල්ටන් මල්ලවාරච්චි ගයන තවත් ගීයක ඉතා විශිෂ්ට ලෙස කියවෙනවා. මේ ගැහැණිය බිහි කරන දරුවා ගැන, පිරිමි අතින් අතට මාරු කරගෙන සල්ලාලකමෙන් ශරීර ආසාවල් ඉටු කරගන්න ගැහැණිය භාණ්ඩයක් හැටියට පාවිච්චි කරපු පිරිමි, ඒ ගැහැණියගේ කුසෙන් ඉපදෙන දරුවා දිහා ඊට පස්සේ බලන හැටි. සිංහල ගීත සාහිත්‍ය කියලා කියන්නේ අපිට හසු කරගන්න බැරි සියුම් තැන් හසු කරගනිමින් සීමා පුළුල් කරන විශ්වකෝෂයක්.